තාක්ෂණික හොයන ඔයාව iPhone කියලා පිළිගන්නවා SL Geek ඉතින් එන්නේ තවත් වීඩියෝ එකකට. ඔයගොල්ලන් ගොඩ දෙනෙක් කියලා තිබුණා ෆෝන්ස් දෙකක් කම්පෙයාර් කරලා වීඩියෝ එකක් හදන්න කියලා. විශේෂයෙන්ම ස්පීඩ් ටෙස්ට් වගේ දේවල්. ඔයගොල්ලෝ මතකද මම කලින් රිවිව් කරා Huawei ලගේ Y9 2018 ස්මාර්ට්ෆෝන් එක. මේක රිවිව් කරාට පස්සේ ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් කියලා තිබුණා ඔයගේ කම්පෙයාර් වීඩියෝස් කීපයක් හදන්න කියලා. කොහොමද ඔයගොල්ලන් ගොඩ දෙනෙක් කියලා තිබුණා Huawei Y9 2018 ෆෝන් එක Huawei ලගේ Nova 2i එකත් එක්ක රිවිව් කරන්න කියලා. කොහොම හරි ඊට පස්සේ ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් කියලා තිබුණා Samsung ලගේ J series ස්මාර්ට්ෆෝන් එකක් එක්ක Huawei Y9 2018 ෆෝන් එක කම්පෙයාර් කරන්න කියලා. ඉතින් ඒක නිසා අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ Huawei ලගේ මේ Y9 2018 ස්මාර්ට්ෆෝන් එක සහ Samsung ලගේ Samsung Galaxy J7 Prime කියන ස්මාර්ට්ෆෝන්ස් දෙක කම්පෙයාර් කරලා මේ ෆෝන්ස් දෙකෙන් මොකක්ද හොඳ ස්පීඩ් ටෙස්ට් එකක් කරලා මේ දෙකෙන් මොකක්ද හොඳ කියන එක ගැන තමයි මේ වීඩියෝ කතා කරන්න සූදානම් වෙන්නේ. අපි විශේෂයෙන්ම ටාගට් කරන්නේ ස්පීඩ් ටෙස්ට් එක. ඇප්ස් කීපයක් ලොන්ච් කරලා ගේම්ස් කීපයක් ලොන්ච් කරලා අම්බල මේ දෙකෙන් මොකට යන එකද හොඳ ස්පීඩ් එකත් අපිට ගොඩක් වැඩ කරන්න පුළුවන් ඉන්නේ මොන ෆෝන් එකේද කියලා මේ ස්පීඩ් ටෙස්ට් එක අවසානයේ වාට දාලා අදහසක් ගන්න පුළුවන් වේවි. වීඩියෝ එකේ විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේ වීඩියෝ පුළුවන් තරම් වගේ නොදැන යාළුවන්ට දෙන්න ෂෙයා කරන්න. ඒක තාමත් SLGeek අපේ YouTube channel එකට subscribe කරලා නැත්නම් මේ වීඩියෝ බලද්දී රතු පාට subscribe button එක දැම්ම click කරලා subscribe කරලා තමයි ඉස්සරහට මේ වගේ වීඩියෝස් ආගාවටම ගෙන්නගෙන හම්බෙන්නේ. තාත රීලා කතා කරමු. Huawei Y9 2018 සහ Samsung Galaxy J7 Prime කියන ෆෝන්ස් දෙක අතර මොකක්ද ස්පීඩ් මොකක්ද ගොඩක් හොඳට අපිට පාවිච්චි කරන්න පුළුවන් ඉන්නේ කියලා. මම මෙතනදී භාවිතා කරන්නේ වෙලාවල් දෙකකදී වගේම තැන් දෙකකදී ෂූට් කරපු ක්ලිප්ස් දෙක. කොහොමද උඩ අයිඩියා එක ගන්න මේක හොඳට ප්‍රමාණවත් වේවි. ඉතින් මම මුලින්ම ඩයල් එක මේ විදිහට ලොන්ච් කරන්න 3යි 2යි 1යි. සම්පූර්ණ සියල්ල මුලින් ලෝඩ් වෙලා අවසන් වුණේ Huawei Y9 2018 ස්මාර්ට්ෆෝන් එකේ. ඉතින් ඇත්තටම පොඩි මිලි තප්පර ගණනක වෙනසක් මේ ෆෝන්ස් දෙකේම තියෙන්නේ. දෙවෙනිට ක්ලොක් කියන ඇප්ලිකේෂන් එක ලොන්ච් කරා. මෙතන ඉඳන් J7 Prime එක මුලින්ම ක්ලොක් එක ලොන්ච් වුණා. ෆෝන් දෙකේම ඇප්ලිකේෂන් එක සැරේ වගේ තමයි ඔන් උනේ. නමුත් Huawei Y9 එක ඕපන් වුණේ වර්ල්ඩ් ක්ලොක් එක. මේක නිසා තමයි තරමක වෙලාව වෙනසක් අපිට බලා ගන්න හම්බුනේ. ෆෝන් එකේ settings ඕපන් කරලා ඔයගලන්ට පේන්නේ Huawei Y9 ෆෝන් එකේ සෑහෙන ඉක්මනට මේක ඕපන් වුණා. දැන් අපි Instagram ඇප්ලිකේෂන් එක ඕපන් කරමු. මේ දෙකේම අපි එකපාර ඕපන් කරලා ඔයගලන්ට පේන්නේ ෆෝන්ස් දෙකම සමානම වෙලාවක තමයි මේ දෙක මේ විදිහට ඕපන් වෙන්නේ. ඔයගලන්ට පේන්නේ හැබැයි මුලින්ම ලෝඩ් වෙලා ඉවර වෙන්නේ Huawei Y9 2018 ෆෝන් එකේදී. දැන් අපි ගේම්ස් කීපයක් ලොන්ච් කරමු. මුලින්ම ස්මෑෂ් හිට් කියන ගේම් එක ඕපන් කරලා ඔයගලන්ට පේන්නේ මුලින්ම මේක ලෝඩ් වෙලා ඉවරුනේ J7 Prime එකේ. එතනින් මිලි තප්පර කිහිපයකට පස්සේ තමයි Huawei Y9 2018 ෆෝන් එකේ ගේම් එක ලොන්ච් වෙලා ඉවරුනේ. ඊළඟට අපි කවුරුත් කියමු Subway Surfers කියන ගේම් එක ප්ලේ කරලා බලමු. ඔයගලන්ට පේන්නේ මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් මේ ගේම්ස් දෙකම ලෝඩ් වෙනවා. මම පළවෙනි වතාවට තමයි Y9 එකේ මේ ගේම් එක ලොන්ච් කරේ. ඒත් ඔයගලන්ට පේන්නේ මුලින්ම ලොන්ච් වෙලා ඉවරුනේ Huawei Y9 2018 ස්මාර්ට්ෆෝන් එක කියලා. තප්පර කිහිපයකම ගැප් එකක් අපිට මේ දෙක අතර බලා ගන්න හම්බුණා. වෙබ්සයිට් කිහිපයක්ම අපි දැන් ලොන්ච් කරලා බලමු. මම මුලින්ම යන්න GSM Marina වෙබ්සයිට් එකට. ෆෝන්ස් දෙකේම Chrome browser එක මේ විදිහට යූස් කරන්නේ. ඔයගලන්ට පේන්නේ මුලින්ම ලොන්ච් කරේ Huawei Y9 2018 ස්මාර්ට්ෆෝන් එකේ. ස්පීඩ් ටෙස්ට් එකත් එක්ක performance ගැන කතා කරමු. මේ ෆෝන්ස් දෙකම එක එක වෙලාවල් වල එක එකට ඉස්සර වුණා. නමුත් සමස්තයක් විදිහට Huawei Y9 2018 ෆෝන් එක ටිකක් ඉස්සරහින් ඉන්නවා. මොකද ඒකට හේතුව ඒකේ 4GB RAM එකකුත් තියෙන නිසා. අපිට J7 Prime ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න හැමෙන්නේ 3GB RAM එක. ඒ වගේම අපිට බලා ගන්න හැමෙන්නේ 5.5 inch screen එකක්. නමුත් අපිට Huawei Y9 ෆෝන් එක බලා ගන්න හැමෙන්නේ 6 inches වලට ආසන්න වුණු screen එකක්. J7 Prime එක අපිට බලා ගන්න හැමෙන්නේ සිංගල් කැමරා එකක් විතරයි. මේක නිසා අපිට ගන්න පුළුවන් ඉන්නේ සාමාන්‍ය shots විතරයි. නමුත් අපිට Y9 ස්මාර්ට්ෆෝන් එකේ dual කැමරා එකක් බලා ගන්න හැමෙනවා. මේක නිසාම අපිට හැකියාව තියෙන සම්පූර්ණයෙන්ම background එක blur කරලා bokeh effect එකක් සහිතව photos capture කරන්න. ඊට අමතරව selfie කැමරා එක අතින් පැහැදිලිව Y9 එක ඉදිරියෙන් ඉන්න. මොකද Y9 ෆෝන් එකේ අපිට කැමරා හතරක් බලා ගන්න හැමෙන්නේ ඉදිරිපස වගේ පසුපස. ඉතින් selfie කැමරාස් දෙකක් අපිට බලා ගන්න හැම නිසා portrait selfies ගන්නත් ඔයාලට Y9 එකේ හැකියාව තියෙනවා. අවසාන වශයෙන් J7 Prime එකේ අපිට 3300 mAh බැටරියක් බලා ගන්න හම්බෙනවා. නමුත් Y9 2018 ෆෝන් එකේ 4000 mAh බැටරියක් බලා ගන්න හම්බෙනවා. මම මේ විදිහට Huawei Y9 2018 ෆෝන් එක යූස් කරන ගමන් ඉන්නේ. J7 Prime ෆෝන් එක මීට ටික කාලයකට කලින් මම යූස් කරා. මේ ෆෝන්ස් දෙක අතර ගනිද්දී Y9 2018 ෆෝන් එකේ බැටරි ලයිෆ් එක ගොඩක් ඉස්සරහින් තියෙනවා. මේ වීඩියෝ රැඩ්වට ගොඩක් ස්තුතියි. මේ වීඩියෝ පුළුවන් තරම් ෂෙයා කරන්න ඕනේ දැනගන්න දැනගන්න. ඒකේ subscribe කරන්න තාමත් SLGeek අපේ YouTube channel එකට subscribe කරලා නැත්නම් මේ වීඩියෝ බලද්දී රතු පාට subscribe button එක දැම්ම click කරන්න. මේ වීඩියෝ බලන YouTube එකේ නෙමෙයි ඔයාලා බලන YouTube එකේ කියලා SLGeek කියලා search කරලා අපේ channel එකට subscribe කරන්න. ඒ subscribe button එකේ වෙත තියෙන bell icon එක. මේක මතක තුන click කරන්න. මේ click කරොත් තමයි වීඩියෝ දාපුවම ඔයාලට notification එක ගෙන්නගෙන හම්බෙන්නේ. ඔයාගේ දවස මතක තුන බලලා comment කරන්න. අපි තාත් ඊට එකම වෙනකම් ඔයාලට සුබ දවසක්. අපේ SLGeek තාත් ඊට එකේ හම්බෙමු.